හායි ගයිස්, ඉතින් ඔයගොල්ලෝ අද මිස්ටර් නෝ YouTube channel එකේ සුපිරිම වීඩියෝ එකට තමයි ඔයගොල්ලෝ එකතු වෙන්නේ. අදක් ගෙනා තියෙන AI video එකක්. මං හිතන්නේ මගේ පළවෙනි AI video එක. ඉතින් ඔයගොල්ලෝ දැකලා TikTok එකේ මෙන්න මේ වගේ වීඩියෝ ප්ලේ වෙනවා. ඉතින් බලමු මේ වගේ වීඩියෝ හරියට හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් වීඩියෝ යන්න කලින් මම මතක් කරනවා මාව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, like එකක් කමෙන්ට් එකක් දාන්න මතක් කරන්න එපා. එහෙනම් අපි වීඩියෝ එක ගිහිල්ලා බලමු මේ වගේ වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරි ගයිස්, ඉතින් මං අද මේ වීඩියෝ එක හදාගන්න යන්නේ මගේ ලැප්ටොප් එකේ. ඉතින් ඔයගොල්ලන් කම්පියුටර් එක ඕන වෙන්නේ නෑ ඔයගොල්ලන් මොබයිල් ෆෝන් එකේ තිබ්බත් ඇති. මොබයිල් ෆෝන් එකේ තියෙන Google එකයි Google Chrome එක ඕපන් කරගන්න. මාත් Google Chrome එක ඕපන් කරගන්නවා. ඔයගොල්ලෝ මේ සර්ච් බාර් එකේ මං මේ ඩිස්ප්ලේ එකේ දාලා තියෙන නම සර්ච් කරගන්න. ඔයගොල්ලෝ ඒ නම සර්ච් කරගන්න. පළවෙනියෙන් එන ලින්ක් එක ඔයගොල්ලෝ ක්ලික් කරගන්න. මේ Pixabay කියලා තියෙන AI tool එක තමයි අපි අද මේ වීඩියෝ එක හදන්න යන්නේ. ඔයගොල්ලෝ ඊට ඉස්සරව මේක ලොග් වෙලා ඉන්න ඕනේ. හරි, ඔයාලා ඔයාලගේ දකුණු අත පැත්තේ කෙළවර උඩ ලොගින් කියලා තියෙන ලොගින් කියලා බටන් එකක් තියෙනවා. ඔයාලා හරි, ඔයාලා ඒක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනක් තමයි වැටෙන්නේ. එතන තියෙනවා sign in with Google කියලා. ඔයාලා ඒකත් ක්ලික් කරගන්න. ඔයාලා ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලගේ Google account ඔක්කොම ඔයා කැමති Google account එකේ මේක ලොග් වෙන්න පුළුවන්. හරි, පොඩ්ඩක් ලෝඩ් වුණාට පස්සේ ඔයාලගේ account එක හැදෙනවා. ඔයාලගේ account එක හැදුනාට පස්සේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එතන පොඩ්ඩක් ලෝඩ් වෙනවා. හරි, ඔයාලට මේකෙන් කොයින් 60ක් විතර හම්බ වෙනවා. මට නම් 60යි හම්බුනේ, ඔයාලට 90ක් හම්බෙන්න ඉඩ තියෙනවා කොයින්. හරි, අපි හරි, ඔයාලට පේනවා ඇති මෙතන පොඩි වීඩියෝ එකක් ප්ලේ වෙනවා. ඔයාලා මේ වීඩියෝ එක ඇඟිල්ලෙන් පොඩ්ඩක් එහෙට මෙහෙට කරන්න ෆෝන් එකෙන් යනවා නම්. හරි, ඔයාලා එහෙම ඇඟිල්ලෙන් පොඩ්ඩක් එහාට මෙහාට කරද්දි මෙන්න මේවා. හරි ගයිස්, මෙන්න මේවා. හරි ගයිස්, ඔයාලට පේනද මෙතන ඉෆෙක්ට් එකක් තියෙනවා. ඔය එකට එහා පැත්තෙන් try now කියලා. ඔයාලා ඒක ක්ලික් කරගන්න මේ වීඩියෝ එකේ පේන. හරි ගයිස්, ඔයාලා ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති යටින් පොඩි කොටුවක් වගේ ටැබ් එකක් ආවා. එතන තියෙනවා අප්ලෝඩ් your photo කියලා. ඔයාලා ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා කෙලින්ම යන්න ඔයාගේ ගැලරි එකට. එතනින් ඔයා කැමති ෆොටෝ එක සිලෙක්ට් කරගෙන මෙතෙන්ට ඇඩ් කරගන්න. මං ලැප්ටොප් එකෙන් ගිහින්ද මම කෙලින්ම මෙතන ෆොටෝ එක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්නවා වීඩියෝ එකේ පේන විදියට. හරි, මම මේ විදියට ෆොටෝ එකක් අරන් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරගන්නවා. ඔයාලා ෆොටෝ එක අප්ලෝඩ් කරගත්තට පස්සේ පොඩ්ඩක් වෙලා යයි අප්ලෝඩ් වෙනවා මෙතන. ඔයාලට මේ AI එකෙන් ඔයාලට ප්‍රොම්ප්ට් එකකුත් හදලා දෙනවා. ඔයාලට පේනවාද මේ ෆොටෝ එකට හැපෙත් තියෙනවා ප්‍රොම්ප්ට් එක. හරි ගයිස්, ඔන්න මගේ ෆොටෝ එකත් අප්ලෝඩ් වුණා. හරි, ඔයාලට මේක ක්‍රියේට් කරගන්න තියෙන ඔයාලට පේනවා ඇති ඔයාලගේ ටැබ් එකට පල්ලෙහාන් ක්‍රියේට් කියලා මං ඔය මවුස් එකෙන් පෙන්නනවා වගේ. ඔයාලා ඒක ක්ලික් කරගන්න. ඔයාලා ඒක ක්ලික් කරගත්තාට පස්සේ ඔයාලගේ වීඩියෝ එක ජෙනරේට් වෙන්න පටන් ගන්නවා. ඒක ඔයාලගේ කොයින් 30කුත් අඩු වෙනවා. මේ වීඩියෝ එක තප්පර 10ක් 5ක් ඇතුළත අනිවාර්යෙන් මේක ජෙනරේට් වෙනවා. ගොඩ වෙලාවක් යන්නෙත් නෑ. ඔයාලට මෙතන මේ වීඩියෝ එක ප්ලේ කරලා ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඔන්න මම වීඩියෝ එක ප්ලේ කරා. වීඩියෝ එක පොඩ්ඩක් ලෝඩ් වෙනවා. ලස්සනට අපි හිතුවටත් වඩා හොඳට වීඩියෝ එක ජෙනරේට් වෙලා තියෙනවා ඔයාලට. හරි ගයිස්, අපි බලමු මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට ඔයාලගේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන ඩවුන්ලෝඩ් කියලා අයිකන් එකක්. ඔයාලා ඒ ඩවුන්ලෝඩ් කියන අයිකන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ටැබ් දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. උඩින්ම තියෙනවා වෝටර්මාර්ක් කියලා. ඔයාලා ඒක ක්ලික් කරගත්තාම එන්නේ වෝටර්මාර්ක් එක ඇතුව ඒ කියන්නේ වීඩියෝ එකේ වෝටර් ඔයාලට මේක වෝටර්මාර්ක් නැතුව ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. ඒතර ඔයාලට මෙයාලගේ ප්‍රෝ වර්ෂන් එක ගෙවලා ගන්න වෙනවා. අපි ෆ්‍රී වර්ෂන් එක වැඩ කරපුවා අපි මේක ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගමු. ඔයාලට වීඩියෝ එකේ පේන දේ මම මේක ඩවුන්ලෝඩ් කරගත්තා. අපි ඩවුන්ලෝඩ් කරලා බලමු මේක ප්ලේ කරලා. ඔයාලත් වීඩියෝ එකේ තියෙන මේ වීඩියෝ ඩවුන්ලෝඩ් කරගන්න. හරි ගයිස්, අපි වීඩියෝ එක ප්ලේ කරලා බලමු. මං සේව් කරගත්ත තැනට ගිහින් මං ඔයාලට වීඩියෝ එක ප්ලේ කරලා පෙන්නන්නම්. මේ තියෙන වීඩියෝ එක ඔයාලට පේනද හිතුවටත් වඩා හොඳට මේක අපිට අවුට්පුට් එක දීලා තිනවා. ඔයාලට මේ වීඩියෝත් එක සවුන්ඩ් එක්ක සවුන්ඩ් එකත් හදලා දෙන්නේ. හරි ගයිස්, ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ හදාගන්න ඇති කියලා. වීඩියෝ එක හදාගන්න ඇති මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යෙන් වීඩියෝ එක පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න මං අනිවාර්යෙන් රිප්ලයි කරනවා. හරි ගයිස්, ඉතින් වීඩියෝ එක ඔයගොල්ලෝ හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් වෙන තව කෙනෙකුට ඔයාලා මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක බලලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයගොල්ලන්ට සුබ දවසක්.